ඊළඟ loop වර්ගය තමයි while loop කියලා කියන්නේ. අපි දැන් බලමු කොහොමද while loop එක කියන එක පාවිච්චි කරන්න කියලා Python වලදී. for loop එකට වඩා ඇත්තටම වෙනස් while loop එක පාවිච්චි කරන විදිහත් පාවිච්චි කරන අවස්ථාවලත් ලියන විදිහත් වෙනස්. ඉතින් මම for loop එක මෙහෙම තියෙද්දිම මම ඔයාලට පෙන්නන්නම් while loop එක ලියන විදිහ. while loop එක පටන් ගන්නෙ while කියන keyword එකෙන්. ඊට පස්සේ මම මෙතන කියන්න ඕනේ condition එකක්. මොන condition එක true වෙනකලා තියෙන තාක් කල්ද මේක run වෙන්න ඕනේ කියලා. ඉතින් ඉංග්‍රීසි තේරුම ඔයා දන්නවා while කියන එකේ යම් කිසි තත්වයක් මොකක් හරි දෙයක් තියෙන condition එකක් තියෙන තාක් කල් මොකක් හරි දෙයක් වෙනවා කියන එක. ඒතර මම කියන උදාහරණයක්. ඉතින් අපි මේක ඉංග්‍රීසියෙන් කියනවා නම් හිතන්න උදාහරණයක් while I am sleeping my eyes are closed. ඒ කියන්නේ මම නිදන් ඉන්න තුරාවට මගේ ඇස් දෙක වැහිලා තියෙන්නේ කියන එක. ඒ කියන්නේ මම මේ නිදාගෙන ඉන්නවා කියන condition එක true වෙලා තියෙන තාක්කල් මගේ ඇස් දෙක වැහිලා තියෙනවා කියන එක. කොයි වෙලාවක හරි මම නිදාගෙන ඉන්නවා කියන එක false වුණොත් ඒ වෙලාවට මගේ ඇස් දෙක ඇරලා තියෙන්න ඕනේ. දැන් මෙතනට ලියන්න ඕනේ condition එක. ඉතින් අපි මොකක් හරි iterate කරන්න පුළුවන් data structure එකක තියෙන elements එකෙන් එක අරගන්න එක තමයි for loop එකෙන් කරේ. හැබැයි while loop එකේ මම දැන් කිව්වා වගේ පාවිච්චි කරන්නේ මොකක් හරි condition එකක්. එහෙනම් මම දැනට මේක අයින් කරනවා. මට හිතන්න සරල උදාහරණයක් මම හිතනවා count එකක් 0යි කියලා මට සරලම දේ තමයි 0 ඉඳන් 9 වෙනකම් මොන හරි print කරගන්න ඕන හිතන්නකෝ. for loop එකෙන් නම් ඔයා දැක්කා 4 in range කියලා ලිව්වා. කතාව එතනින් ඉවරයි. හැබැයි while loop එකේ එච්චර ලේසි නෑ. මම කියනවා එහෙනම් count එක කුඩායි නම් 10ට. අන්න එතකොට මේක print කරන්න අපි හිතමු count කියලා ලියලා මම කියනවා count එක print කරන්න කියලා. දැන් for loop එකක නම් ඔයා automatically ඊළඟ element එකට ගියානේ. හැබැයි මේකෙදි එහෙම වෙන්නේ නැහැ. මම මේක run කරොත් ඔයාලට පේනවා මේ program එක දිගටම run වෙනවා. ඔක නවතින්නේ නැහැ. ඒකට හේතුව මම control C ගැහුවා මේ program එකක් run වෙන විදිහට ඒක නවත්තන්න. ඒකත් මම තියාගන්න ඒක වැදගත් වෙවි. ඒ නවතින්න නැති වෙන්න හේතුව තමයි මේ condition එක හැමතිස්සෙම true. කොහොමද එහෙම වෙන්නේ? අපි මේක නිකන් run කරලා බලමු අපේ ඔළුවේ. count එක 0යි. හරි. while count less than 10 දැන් count කියන්නේ 0යිනේ 10ට වඩා අඩුයිද? ඔව්. print කරන්න count ව ආපහු මේ condition එකට එනවා දැන්. ඊට පස්සේ ඒ step එක මේ while loop එකේ තියෙන body එක ඉවරනාට පස්සේ ආපහු මුලට එනවා. එතකොට ආපහු count එක තාම 0යි. එහෙනම් මේක ආපහු print කරනවා. ඉතින් මේක දිගටම යනවා. මම count කියන එක increment කරන්නේ නැති තාක්කල්. එහෙනම් මම අනිවාර්යෙන් plus equals 1 කියලා කියන්න ඕනේ. හරි 1 හරි 2 හරි කැමති ප්‍රමාණයක කියන්න ඕනේ. එතකොට තමයි මේ loop එක අදාළ ප්‍රමාණයට run වෙලා නවතින්නේ. ඉතින් ඒකත් මතක තියාගන්න for loop එකකයි while loop එකකයි තියෙන ප්‍රධානම වෙනස තමයි for loop එකක ඊළඟ element එකට යන්න කියන එක ඊළඟ step එකට යන්න කියන එක automaticallyම ඒ loop එකේ inbuilt තියෙනවා. හැබැයි while loop එකේ එහෙම එකක් නැහැ. ඉතින් ඇයි අපිට නම් මේ while loop කියලා එකක් තියෙන්නේ? ඉතින් අපිට for loop එකම පාවිච්චි කරන්න පුළුවන්. නෑ. ඒකට හේතුව තමයි for loop එකක් පාවිච්චි කරන අපි අනිවාර්යෙන් ඒකේ data එන විදිහ, data තියෙන ප්‍රමාණය ගැන යම් අදහසක් තියෙන්න ඕනේ. සමහර ලාවට data තියෙන හරිම ප්‍රමාණය දැනගන්න නැති වෙන්න පුළුවන්. හැබැයි අපි දන්නවා මේකට එන data ප්‍රමාණය නිශ්චිත ප්‍රමාණයක් තියෙන්නේ. හැබැයි සමහර ලාවට අපිට එන data ප්‍රමාණය අපි දන්නේ නැති වෙන්න පුළුවන්. උදාහරණයක් අපි ෆයිල් එකක් download කරනවා වෙන්න පුළුවන්. සමහරවිට අපි network එකකින් එන data මොනවා හරි listen කරන් ඉන්නවා වෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවට අපි ඇත්තටම දන්නේ නැහැ මේ එන data ප්‍රමාණය කොච්චරක්ද කියලා. ඒතර මම කියන්න ඕනේ data මගේ network එකේ තියෙන තුරාවට මෙන්න මේ process එක run කරන්න කියන වගේ condition එකක් ලියන්න ඕන. අන්න ඒ වගේ වෙලාවට තමයි while loop පාවිච්චි කරන්නේ. ඊළඟ step එකට යන එක අපි අනිවාර්යෙන් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක සදහටම run වෙන loop එකක් බවට පත් වෙනවා.